මේක Samsung mobile phone එකක්. ඉතින් මේ phone එකේ pattern lock එකක් තියෙනවා. ඉතින් මේ දැනට මගේ pattern lock එක remove කරලා තියෙන්නේ. ඉතින් මේ pattern lock එක remove කරගන්න වීඩියෝ ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එක තුලින් කතා කරනවා. ඉතින් දැනටමත් මාව subscribe කරපු නැති කට්ටියට subscribe කරන්න පුළුවන්. bell icon එක all කරන්න අලුතෙන් එන වීඩියෝ ඔක්කොම ඔයාලට බලන්න පුළුවන්. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හොඳයි මේක pattern lock එකක් හරි pin lock එකක් හරි තියෙද්දි phone එකේ on එකේ තියෙනකොට power button එකයි volume down එකයි press කරගෙන ඉන්නකොට phone එක restart වෙන්න ගන්නවා. එහෙම restart වෙන්න ගන්නවත් එක්කම volume up button එක සහ power button එක සහ ඒ වගේම මේ පැත්තේ screenshot ගන්න වගේ වෙනම button එකක් තියෙනවා. ඒ button එකයි මේ button තුනම එකපාරේ press කරගෙන ඉන්න ඕනේ reboot වෙන අවස්ථාවේදී. එතකොට අපිට පුළුවන් මේක reset mode එකට දාගන්න. ඉතින් එතනදී අපිට ගිහිල්ලා reset කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඕගොල්ලන්ට මෙහා පැත්තේ තිරේ මම පේන්න දාලා තියෙනවා. එතනට ගිහිල්ලා reset කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම reset කරගත්ත phone එකේ FRP එක අපි අයින් කරන්න ඉබේ. ඉතින් FRP එක අයින් කරන්නත් ඒකටත් කම්පියුටර් එකක් අපිට අවශ්‍ය වෙනවා. කම්පියුටර් එකක් නැතුවත් කරන්න පුළුවන් mobile phone තියෙනවා. හැබැයි අප්ඩේට් කරාට පස්සේ සමහර ෆෝන් වල ඒ දේ කරගන්න බෑ. ඉතින් ඒ නිසා අපි කම්පියුටර් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් කම්පියුටර් එකක් පාවිච්චි කරලා ඒ දේ කරගන්න ආකාරය පිළිබඳව ඔයගොල්ලන්ට මම කතා කරනවා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. හොඳයි එහෙනම් අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මේක Samsung වර්ගයේ ඕනම ෆෝන් එකක් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් මේ අපිට මේකෙදි කරන්න ඕන කම්පියුටර් එකට software කීපයක් තියෙනවා add කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ Samsung USB drivers එක මම install කරගන්න ආකාරය. ඉතින් ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකට ගිහලා Samsung USB drivers කියලා search කරාම ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේක security එක, ඒ කියන්නේ virus guard එක off කරන්න ඕනේ කම්පියුටර් එකේ තියෙන. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට දැන් පේන්නේ SAM FW කියන tool එක. ඉතින් මෙන්න මේ tool එක භාවිතා කරලා තමයි මම FRP එක unlock කරගන්නේ. ඉතින් අපි ෆෝන් එක මේකට කනෙක්ට් කරන්න ඕනේ USB drivers ටික ඉන්ස්ටෝල් කරලා. ඒතකොට කනෙක්ට් කරාම ඔයගොල්ලන්ට මේ පේනවා වගේ මැසේජ් එකක් එනවා. ඒකේ තරුවයි # තරුවයි # ගහලා අපි USB on කරාම ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටිකක් වෙලා යද්දී මෙන්න මේක මේ lock එක remove වෙන්න පටන් ගන්නවා. ඉතින් මෙහෙම lock එක remove වුණාම ඔයගොල්ලන්ට මේ පේනවා වගේ okay කියලා මැසේජ් එකක් එනවා. අවසානට lock එක remove වෙලා ඉවර වුණාම ඔය වගේ okay මැසේජ් එකක් එනවා. ඉතින් මේකේ දැනට LG පුළුවන් Android ගොඩක් ෆෝන් පුළුවන් විදිහේ හැකියාවක් විදිහට අප්ඩේට් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට ඊට පස්සේ ෆෝන් එක රීස්ටාර්ට් වෙනවා. ඒ රීස්ටාර්ට් වුණාම ඔයගොල්ලන්ට මේකේ ලොක් එක අන්ලොක් වෙලා තියෙන්නේ. FRP එක අන්ලොක් වෙලා ඉතාමත් ඉක්මනින් පහසුවෙන් ඒක විනාඩියක් ඇතුළත වගේ කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඕක තමයි මේ අලුත් tool එකේ කරගන්න තියෙන්නේ. ඉතින් මේකේ අප්ඩේට් එක අලුත් නිසා ගොඩක් ෆෝන් වලට මේක සපෝට් කරනවා.